Hello, grade 10 children. Today's lesson is based on the 5th unit in your workbook. Do you remember the topic? It's best practices. අපි කිව්වා best practices කියන්නේ හොඳම පුරුදු කියලා. Do you remember what we did in Pupil's book activities? I hope you remember them very well. Let's look at the workbook activities too. Activity 1 is a speaking activity. එතකොට ඔයගොල්ලන් මේක හොඳට කතා කරන්න පුහුණු වෙන activity එකක් නිසා ඒ විදියටම කරන්නත් ඕනේ. What do you like to do in your leisure time? ඒ මොකක්ද ඒකේ අදහස? leisure time කියන්නේ අපි විවේකීව ඉන්න කාලය කියන එක. අන්න ඒ කාලය ඇතුළත ඔයගොල්ලන් කරන්න කැමති මොනවද? leisure time. එක එක්කෙනාට කැමති විදිහේ විනෝදාංශ තියෙනවා leisure time එක කරන්න. සමහර අය leisure time එකේ හුඟක්ම කැමති ගෙදරටම වෙලා ඉන්න. ඉතින් ඒක එක එක්කෙනාගේ ආසාවල් අනුව වෙනස් වෙනවා. Means it depends on the likes and dislikes of different people. Order the following leisure time activities according to your preference. දැන් ඒක නම් මට කරන්න බෑ. මොකද according to your preference කියන්නේ ඕගොල්ලන් කැමති විදිහට. හැබැයි මේ එකින් එක කියන්නේ මොනවද කියලා විතරක් අපි බලමු. You have to have a list of leisure time activities with you. I hope you have the workbook with you. And you also have to have a writing book with you. එතකොට මේවා බලලා අපිට පුළුවන් ඒ කැමති order එකට ඒවා writing book එකේ ලියන්න. Go on a picnic. අපි දන්නවා දිග trips යන්න බැරි වුණාට සාමාන්‍යයෙන් ඔය දවසකට විතර යන පික්නික් එකකට අපි හුඟක් කැමති දිග ගමනක් යනවට වඩා පහසුවෙන් යන්නත් පුළුවන්. Help elders. එහෙම හුඟක් හොඳ ළමයි ඉන්නවා. අපිට විනෝදයක් ලබන්න විතරක් නෙමෙයි තව කෙනෙක්ට උදව් කිරීමක් තුලින් විනෝදයක් ලබන්න කැමති අයත් ඉන්නවා. Help elders. ඒ කියන්නේ වැඩිහිටි අයට උදව් කිරීමෙන් සතුටු වෙන අය ඉන්නවා තමුන්ගේ විවේක කාලය තුල. Walk in the garden. තමුන්ගේම වත්තේ ඇවිදින්න ආසයි ඉන්නවා. ඉතින් ඒකට නම් බොහොම පිළිවෙලට තියාගත්ත garden එකක් ඕනේ නේද? Go for a swim. Some people like to go for a swim in a swimming pool or even in the sea or a river. Watch television. ඒකත් හුඟක් හොඳ pastime activity එකක්. හැබැයි ඕනාවට වැඩියෙන් කරොත් තමයි හොඳ නැති වෙන්නේ. Be alone. Look at that. Some people don't want to do anything in their leisure time. They just want to be alone. Alone කියන්නේ මොකද්ද? තනිවම ඉන්න කැමති අය ඉන්නවා තමුන්ගේ විවේක වෙලාවට. Read a book or newspaper. හුඟක් අය ඉන්නවා පොත් කියවන්න කැමති. හැබැයි අපේ දරුවෝ අතර නම් ටිකක් අඩු ඇති newspapers කියවන්න කැමති අය. හැබැයි වැඩිහිටියෝ හුඟක් ඉන්නවා newspapers කියවන්න කැමති. ඒ වුණාට දුවලා පුතාලා newspapers කියවනවා නම් පුවත්පත් කියවනවා නම් ඉතාම හොඳින් ඔයගලන්ගේ භාෂාව වර්ධනය වෙනවා. Go to the playground. Yes, you like to go and play in a playground. Visit an exhibition. අපි දන්නවා එක එක විදිහේ exhibitions තියෙනවා ප්‍රදර්ශන. සාහිත්‍ය මාසයේදී තියෙන book exhibition එකට දුවලා පුතාලා හුඟක් ආස ඇති. ඒ වගේම තව තියෙන්න පුළුවන් මල් පැලවලට exhibitions තියෙන්න පුළුවන්. ඒ වගේම සමහර වෙලාවට එක එක උත්සව අවස්ථා ගැන ගෘහ භාණ්ඩ ඒ වගේම සමහර වෙලාවට තියෙනවා ඉතාම ලස්සන ප්‍රදර්ශන අපේ රටේ නිපද වෙන භාණ්ඩ ගැන. අත්කම් නිර්මාණ ඒ වගේ දේවල් වලටත් exhibitions ප්‍රදර්ශන තියෙනවා. ඒවා බලන්න යන්නත් හුඟක් අය ආසයි. Go shopping. That's also a very interesting thing. But you have to be careful not to buy things which you don't want. Spend time with friends. That's a very interesting activity. To be with friends whenever you are free. යාළුවොත් එක්ක ඉන්න එක නම් හුඟක්ම සතුටෙන් කරන්න පුළුවන් දෙයක්. Relax at home. Some people, I told you, don't want to go out and do anything. They just want to stay at home and relax.
තමුන්ගේම නිවසට වෙලා විවේක සුවයෙන් ඉන්න කැමති අය ඉන්නවා කිසිම දෙයක් කරන්නේ නැතුව. According to your likes and dislikes, decide the order of activities you write. මොන අනුපිළිවෙලින්ද මේ activities ලියන්න කියලා හිතන්න ඕනේ දුවල පුතාලා කැමති දේවල් අනුව. Compare your preferences with your friends. යාළුවන්ගේවත් එක්ක සංසන්දනය කරලා බලන්න. Give reasons for your choice. හේතු දෙන්න ඔයාගේ තෝරා ගැනීම සම්බන්ධයෙන්. You may use the following phrases. My first choice is to. I don't like. I selected it because. මං ඇයි මේක තෝරගත්තේ. අන්න ඒ විදියට තමුන් කැමති දේවල් කියන්න කියලා කියනවා. Now let's look at some examples, but you have to practice it orally. අපි මේ ඊළඟට බලන example එක ලියලා වගේම කියලාත් practice කරන්න ඕනේ දුවලා පුතාලා. Write 5 sentences about your preferences. Use the above phrases. My first choice is to read books during my leisure time. මගේ පළවෙනිම තෝරා ගැනීම විවේක කාලයේදී පොත් කියවීම. I selected it because it gives me both pleasure and knowledge. ඇයි මම මේක තෝරාගත්තේ? මොකද ඒකෙන් මට සතුටත් දැනුමත් දෙකම ලැබෙනවා. Since I read a lot, I love to visit book exhibitions too. මම හුඟක් කියවන හින්දා ගොඩාක් කැමති පොත් ප්‍රදර්ශනවලටත් යන්න. However, I don't like reading newspapers because I find them very boring. ඒ වුණත් මම එච්චරම පුවත්පත් කියවන්න කැමති නැහැ. මොකද මට ඒක කියවනකොට හරිම කම්මැලිකමක් දැනෙනවා. My next favorite leisure time activity is to go on picnics during long holidays. නිවාඩු ලැබුණ කාලෙට picnics යන්න මම හුඟක් ආසයි. ඒක මගේ ඊළඟට කැමති activity එක විවේක කාලයේදී කරන. දැන් බලන්න අපි ආස දේවල්. Preferences. How are we going to express them? My first choice is. එක විදිහක්. I selected it because. ඇයි මම මේක තෝරගත්තේ කියලා හේතුව කියන හැටි. I love to visit. තමුන් ආස දේවල් ගැන කියන විවිධ ආකාර. I don't like. ආස නැති දේවල් කියන්නත් එපා. My next favorite. ඊළඟට කැමති මොනවටද? Then there is another example about a sister. My sister's first preference is to relax at home when she has free time. ඒ කියන්නේ එච්චරම එළියට යන්න ආස කෙනෙක් ගැන නෙමෙයි. ගෙදරට වෙලා විවේක සුවයෙන් ඉන්න ආස කෙනෙක්. What she likes best is to watch television during such times. එයා වැඩියෙන්ම ආස ඒ වගේ වෙලාවට during such times කියන්නේ. ඊට ඉස්සෙල්ලා අපි කිව්වේ leisure time කියලා. අන්න ඒ වගේ වෙලාවල් වලට වැඩියෙන්ම කැමති මොනවටද? ටෙලිවිෂන් එක බලන්න. She selected this hobby because she is not an outgoing person. එයා මේක තෝරගත්තේ මොකද? එයා එහෙම එළියට ගිහිල්ලා සතුටු වෙන ඒ වගේ කෙනෙක් නෙමෙයි. Not an outgoing person. Secondly, she enjoys meeting with friends at home. දෙවනුව එයා හුඟක් ආසයි යාළුවොත් එක්ක ගෙදර හම්බ වෙලා කතා බහ කර කර ඉන්න. වැඩියෙන්ම කැමති ටෙලිවිෂන් බලන්න ගෙදර ඉන්න ගමන් ඊළඟට කැමති යාළුවෝ හම්බ වෙන්නත් හැබැයි ඒත් ගෙදර යාළුවොත් එක්ක එළියේ හම්බ වෙන්න නෙවෙයි. She also loves to help elders whenever she can. ගෙදර ඉන්න කැමති කෙනෙක් වුණාට හුඟක් හිත හොඳ කෙනෙක්. වැඩිහිටියන්ට උදව් කරන්න කැමති whenever she can. හැකි හැම අවස්ථාවකදීම. Now let's see how we have written this. How do we show our preference or someone else's preference? My sister's first preference is. මගේ සිස්ටර්ගේ වැඩිම කැමැත්ත, පළමු කැමැත්ත.
what she likes best is. එයා හුඟාක්ම ආස. දැන් මෙතන ගෙදර ඉන්නවා කියන එක නිසා අපිට ඇක්ටිවිටි එකක් ගැන කියන්න පුළුවන්. ඊට පස්සේ ඉස්සෙල්ලාම කැමති දේ හැටියට she selected this hobby because. එයි මේ hobby එක මේ විනෝදාංශය තෝරගත්තේ. දෙවනුව ආස මොනවටද? she enjoys. she also loves. ඒ වගේම කියන එකට තමයි මේ also කියන්නේ. මේකටත් කැමති කියන එකට. Next we have a set of words which we are going to use in the next activity. Identify the word class of the above set of words as used in the listening text and separate them to the 3 dishes given below. Word class. අපි දන්නවා class එකක් කියලා බෙදනකොට වචන බෙදෙන එක කොටස් තියෙනවා. මෙතන තියෙනවා 3ක්. Nouns, adjectives, verbs. What are the other word classes? You have many word classes. අපි තව ප්‍රධාන මේවා කීපයක් මතක් කරොත් prepositions තියෙනවා, articles තියෙනවා, ඒ වගේම තව තියෙනවා interjections කියලා තියෙනවා. word classes කියන එක අපි වචන එක කොටස් වලට බෙදීමක් කරනවා කියන එක තමයි අදහස් වෙන්නේ. මෙතන තියෙන්නේ nouns, verbs and adjectives. නාමපද, ක්‍රියාපද, නාම විශේෂණ. ඒ වගේම අපි adverbs කෙරුවා pupils book එකේදී. ඒකත් එක word class එකක්. Collect. Potato, grated. We'll write those 3. Collect. Potato. Grated. Verb එක past එකෙන් තිබුණත් present එකෙන් තිබුණත් ඒක verb එකක්. So we will mark the words we have already written. Then we'll take heat, squeeze, cold. Heat, squeeze, cold. Now we'll take sugar, cabbage, bell and fry. Next we'll take garbage, chopped, method and ingredients. Chopped is a verb, so it goes here. Then we have flour, add, dried and mix. We can take stir, serve, cook and small. And then we could also take
soak, spoon, paper, hot. A few words left. We have sweet and fruit. Sweet is an adjective and fruit is a noun. So you have put all the words into the dishes now according to their word class. Activity 4. Use the words given above to write 3 steps of making the soya curry. Soya curry එකක් හදන්න step 3කින්. අපි step 3කින් ලියනකොට ඒකේ තියෙන හදන ක්‍රමය කීපයක් එකතු කරලා තමයි අපිට කියන්න වෙන්නේ එක step එකක් ඇතුළත. Number 1. Boil the soya meat in hot water and drain till it is dry. ඒ කියන්නේ වතුරේ උණු වතුරේ boil කරලා අපි ඒක අන්තිමට මොකද්ද කරන්නේ ටිකට drain කරනවා. ඒ කියන්නේ වතුර ඔක්කොම හරිනවා මෙලිකලා. Mix the soya meat with turmeric powder, chili powder, salt and masala mix. දැන් මේ drain කරාට පස්සේ drain කරලා හරිනම් අර squeeze කරනවා කියන එකත් හරිනම් කියන්න ඕනේ මිරිකලා වතුර වැඩිපුර තියෙන ටිකත් අයින් කරන එක. ඊට පස්සේ මොකද්ද කරන්නේ මේකට mix කරනවා එකතු කරනවා අපි කුළු බඩු. මෙතන තියෙන කුළු බඩු වර්ග ටික එකතු කරනවා. තවත් දේවල් දාන්න පුළුවන්. මේ සරලවම step 3කින් කියනකොට කියන්න පුළුවන් විදිහක් heat oil in a pan and temper chopped onions, garlic, green chilies and curry leaves. ඒ කියන්නේ තෙල් pan එකක රත් කරලා ඒ දේවල් chopped onions කියන්නේ අපි කපපු කෑලි වලට කපපු ලුණු ඒ වගේ දේවල් ඔක්කොම මේ තෙලේ පොඩ්ඩක් බෙද ගන්න කියනවා. Cook with a little water for 10 minutes. පොඩ්ඩක් වතුර දාලා විනාඩි 10ක් උයලා ඒ වෙනකොට මොකද්ද කරමින් ඉන්න ඕනේ while adding. මොනවද add කරන්නේ එකතු කරන්නේ? temper කරපු ingredients කියන්නේ ඒ උයන්න අවශ්‍ය වෙන ද්‍රව්‍ය and coconut milk at correct times. පොල් කිරිත් මේ දේවලුත් කොයි අවස්ථාවේදී දාන්නේ? නිවැරදි වෙලාවට දාන්න ඕනේ. උයනකොට එක එක දේවල් එකතු කරන වෙලාව හරියට තියෙන්න ඕන නිසා මේ විදිහට නිවැරදිව ලියන්න පුළුවන්. stir well කියන්නේ හොඳින් කලවම් කරන්න. එතකොට අපිට දීලා තියෙන වචන වලින් අපි සමහර වචන පාවිච්චි කරලා තියෙනවා මේක ලියන්න. Let's look at another recipe. Why do we do recipes here? ඔව් අපි උයන්න ඉගෙන ගන්නත් ඕනේ. හැබැයි විශේෂයෙන් අපි අවධානය යොමු කරනවා උයන්න ඉගෙන ගන්නවා වගේම අපේ ඉංග්‍රීසි පාඩමේ යමක් විශේෂයෙන් ඉගෙන ගන්න. ඒ මොකද්ද? අපි රෙසිපි එකකදී මොකද්ද කරන්නේ? Giving instructions. උපදෙස් දෙනවා යමක් කරන්නේ කොහොමද කියලා. දුවලා පුතාලට මතකයි. Instructions කරා අපි imperatives Pupils book එකේදී කෙරුවා. ඉතින් ඒක තවත් රිවයිස් කිරීමක් තමයි මෙතන කරන්නේ. Let's look at another recipe. Learn how to write instructions and then you can actually try that recipe. හැබැයි මේක නම් කවුරුත් දන්න එකක්ම තමයි. අපි දන්න එකක් තෝරගත්තේ. එතකොට දුවලා පුතාලට තේරෙනවා මේ මොකක් ගැනද කියන්නේ කියලා. Can you see the instructions? How these imperatives are given? First, what do you have to do? This is your final product. You know what it is. Sieve your flour into a large bowl and mix in salt and grated coconut. Sieve කියන්නේ අපි දානවා පෙනේරකින් පිටි හලලා ඒව ලොකු බෝල් එකකට දාලා ඊට පස්සේ මොනවද mix කරන්නේ ලුණු සහ ගාපු පොල් grated coconut. Add water gradually until dough is soft and slightly sticky. Add වතුර
gradually ටිකෙන් ටික එකතු කරනවා මේ dough එක කියන්නේ පිටිමෝලිය ඒක soft වෙලා ඒ වගේම පොට්ටක් එළන සුළු තත්වයකට එනකම්. Knead the dough until it is smooth and leave for 3 to 5 minutes. අපි දන්නවා පිටිමෝලිය එක පැත්තට හරවමින් තද කරනවා අපි knead කරනවා කියනවා. ඒකට ඒක කරනකොට ඒක ස්මූත් වෙනකම්ම කරලා ඊට පස්සේ විනාඩි කිහිපයක් තියන්න ඕනේ. Grease your palms and the dough lightly with oil. පොට්ටක් oil තෙල් ටිකක් අරගෙන තමුන්ගේ අතයි අර dough එකයි grease කරගන්න කියලා තියෙනවා. Divide dough into balls and place on a greased surface. පුංචි බෝලවලට වෙන් කරගන්න කියලා තියෙනවා මේ පිටිමෝලිය. Flatten each ball with your palm into a roti. Roti එකක හැඩයක් එන විදියට ඒක flatten කියන්නේ අපි දන්නවා පැතලි කරන්න කියලා. Heat a lightly oiled pan over medium heat. Lightly oiled pan. Oil තෙල් පොට්ටක් දාපු pan එකක් medium heat මධ්‍යම ප්‍රමාණයේ ගින්දරක තියෙන pan එකට තියලා ඒක රත් කරගෙන cook rotis 2 to 3 minutes, flipping often until golden brown spots appear. දෙපැත්ත දාලා යම් කිසි මිනිත්තු ප්‍රමාණයක් මේ වෙලාවෙන්ම හැදෙන්නේ නැහැ. සමහර වෙලාවට ඒක වෙනස් වෙන්න පුළුවන්. ගින්දර ප්‍රමාණය අනුව භාජනය අනුව ඒක වෙනස් වෙනවා. අපි මෙතන අවධානය යොමු කරලා තියෙන්නේ කොහොමද මේ ඉන්ස්ට්‍රක්ෂන් එක දෙන්නේ කියන එකට. එතකොට අපි කොහොමද කියන්නේ මේ golden brown spots appear. අර දුඹුරු පාටට පොඩියට ඒ ස්පොට්ස් එනකම්ම එතකොට අපි දන්නවා රොටිය හොඳට පිච්චිලා කියලා. ඒ වෙනකම්ම ඒක දෙපැත්ත දාලා හොඳට කුක් කරගන්න කියලා තමයි ඒකෙන් කියන්නේ. Now you have to try and write another recipe and revise how to write instructions. Now we have to write a few sentences. Activity 5. Use the verbs given below to write instructions. Mention an instance where you can use each of the instructions you wrote. මේ පටන් ගන්න වචන වලින් අපි ලියන instruction එක මොන වගේ අවස්ථාවකදීද පාවිච්චි කරන්න කියලා ලියන්න ඕනේ. What is the example we have here? Dust. Dust the desks and chairs. එතකොට ඒක classroom situation එකකදී එන දෙයක්. Take. We can write take necessary steps to reduce the noise. ශබ්දය අඩු කරන්න අවශ්‍ය පියවර ගන්න. මේ වගේ එකක් සාමාන්‍යයෙන් neighborhood එකකදී අපි සාමාන්‍යයෙන් එකට කට්ටිය පදිංචි වෙලා ඉන්න ප්‍රදේශයක ශබ්දයක් ඇති වෙච්ච වෙලාවක දිගටම ශබ්ද ඇති කරන ප්‍රදේශයක් තියෙනවා නම් අන්න ඒ වගේ වෙලාවකදී පාවිච්චි කරන්න පුළුවන් ඉන්ස්ට්‍රක්ෂන් එකක්. මේ ශබ්දය අඩු කරන්න අවශ්‍ය පියවර ගන්න. Then for remove you can write remove excess oil before serving. පිළිගන්වන්න පෙර වැඩිපුර තියෙන තෙල් ඉවත් කරන්න. එතකොට අපි යම්කිසි කෑමක් හදන වෙලාවක පාවිච්චි කරන ඉන්ස්ට්‍රක්ෂන් එකක්. Peel carrots before cutting. ඒකත් උයන අවස්ථාවකදී කියන්න පුළුවන් කපන්න ඉස්සෙල්ලා කැරට් වල පොතු සුද්ධ කරන්න කියන එක. Just කියන්නේ අපි සාමාන්‍යයෙන් ඒක ටෙම්පරේචර් එකත් එක්ක පාවිච්චි කරනවා නිවැරදි අංකයට adjust කරන්න කියන්නේ. අපි උදාහරණයක් හැටියට ගත්තොත් oven එකක හරි උෂ්ණත්වයට දාන්න අන්න එතන අපිට මෙහෙම වාක්‍යයක් ලියන්න පුළුවන්. instruction එකක් adjust the temperature according to the instructions.
ඒ කියන්නේ දීලා තියෙන උපදෙස් වලට අදාළව නිවැරදි උෂ්ණත්වයට සකස් කරන්න කියලා. check. ඒ කියන්නේ පරීක්ෂා කරලා බලන්න. check the list of names. carefully. ඒක නම් ඉස්කෝලේක ඒ වගේම පන්ති කාමරයක් ඇතුලේ හෝ යම්කිසි නම් ලැයිස්තුවක් තියෙන ඕනම තැනකට ගැලපෙන ඉන්ස්ට්‍රක්ෂන් එකක්. wipe. Wipe your face before applying the cream. ඒ කියන්නේ මේ යම් ආලේපනයක් පාවිච්චි කරන්න ඉස්සෙල්ලා හොඳට මුහුණ පිහදන්න කියලා අපි යමක් මේ වගේ එකක් දාන්න පුළුවන් තැනක් තමයි ෆන්ක්ෂන් එකකට යන වෙලාවක ලෑස්ති වෙනවා වෙන්න පුළුවන්. ඒ වගේ විවිධ අවස්ථාවල පාවිච්චි කරන්න පුළුවන් instructions. So what do you have to remember here? See how it starts. Take, remove, peel, adjust, check, wipe. So remember these things when you write instructions. Write a set of instructions to make the public aware of protecting the environment. People have to protect the environment, but some people are not concerned about it. ඒ කියන්නේ සමහරක් අය මේ පරිසරය සුරැකීම සම්බන්ධයෙන් කිසිම සැලකීමක් දක්වන්නේ නැහැ. ඒ නිසා හැම තැනම උපදෙස් දීලා තිනවා පරිසරය ගැන හිතන්න ඕන විදිහ. So these are some examples. You can write even more examples about the environment. Do not litter. අපි තැන් වල කුණු දාන්න එපා කියලා කියනවා. Use garbage bins provided කියලා ඒ අදහසමයි එන්නේ. වෙනත් විදිහකට කියනවා කුණු නිවැරදිව ඒ bins වලට දාන්න කියලා. No trespassing. සමහර තැන්වල ලස්සනට පිළිවෙලට තියාගෙන ඉන්න lawns එහෙම තියෙනවා. ලස්සන තනකොළ පිස්සවල් තියෙනවා. මිනිසුන්ට ඒවා උඩින් යන්න එපා. අවසර නැතුව එහෙම කියලා තියෙන ඒවා බොහොම පිරිසිදුව ප්‍රවේශමෙන් තියාගන්න. එතන පරිසරය ආරක්ෂා කිරීම කියන එකට වඩා ලස්සනව තබා ගැනීමක් තියෙන්නේ. හැබැයි ඒකත් ආරක්ෂා කිරීමේම කොටසක්. Leave only footprints, take only memories. ඒකත් අපි දකින ඉන්ස්ට්‍රක්ෂන් එකක්. ඒ කියන්නේ අපි හිතමු අපි වනාන්තරයක් වගේ බලන්න ගියා කියලා. ඒ වගේ තැනකින් කිසිම දෙයක් එළියට ගෙනියන්න එපා. එකම දෙයක් ගෙනිච්චට කමක් නැහැ. ඒ මොනවද? memories. මතක සටහන්. ඒ වගේම අපි යන තැන්වල කිසිම දෙයක් දාලා එන්නත් එපා. හැබැයි එක දෙයක් දාලා ආවට කමන්නේ මොනවද? footprints. පා සටහන්. So leave only footprints, take only memories කියන්නේ පරිසරය සම්බන්ධයෙන් තියෙන ඉන්ස්ට්‍රක්ෂන් එකක්. conserve water. අපි දන්නවා වතුර ජලය කියන්නේ අපි ප්‍රවේශම් කළ යුතු සම්පතක්. plant trees. ගස් වවන්න. ඒ වගේම reduce, reuse, recycle 3R concept කියලා අපි කියනවා පරිසරය ආරක්ෂා කිරීම සම්බන්ධයෙන් නිතරම අඩුවෙන් පාවිච්චි කරන්න. reduce, reuse නැවත පාවිච්චි කරන්න. recycle ප්‍රතිචක්‍රීකරණය කරන්න. Now this is another example. A set of instructions you can see when you write an answer or answer a question paper. අපි බලමු ඔයගලන්ට ප්‍රශ්න පත්‍රයක හරි යම්කිසි අභ්‍යාසයක් කරනකොට හරි තියෙන්න පුළුවන් instructions මොන වගේද කියලා. ඒ හැම එකක්ම බලන්න පටන් ගන්නේ කොහොමද කියලා instructions තවත් ලියන විදිය පුරුදු වෙන්න මේ උදාහරණ ටිකත් පාවිච්චි කරමු. Number 1. Use short sentences and short paragraphs. කෙටි වාක්‍ය පාවිච්චි කරන්න. කෙටි ඡේද පාවිච්චි කරන්න. Arrange your points in a logical order. ඔබේ අදහස් බොහොම තර්කානුකූල විදිහට arrange කරන්න සකස් කරන්න කියන එක. Say one thing in each sentence. එක වාක්‍යයක් ඇතුලේ එක දෙයක් පමණක් සඳහන් කරන්න. Choose your words carefully. ඔබේ වචන බොහොම ප්‍රවේශමෙන් තෝරා ගන්න. Choose.
Avoid jargon and technical terms if you can. Jargon කියන්නේ technical terms කියන්නේ අපි දන්නවා ඇතැම් විෂයන් වලට විශේෂිත වූ වචන තියෙනවා. ඒව සාමාන්‍යයෙන් අපි ලියන අවස්ථාවල ලියන්නේ නැහැ. ඒවා ඒ විෂය ප්‍රවීණයෝ විතරයි හුඟක් වෙලාවට දන්නේ. විද්‍යාත්මක නාම වෙන්න පුළුවන්, උද්භිද විද්‍යාත්මක නාම, things like that. And also sometimes words related to computer science. Certain words are very technical and they are called jargon and they are understood only by the experts. So we don't write them unless the reader is an expert. ඒ වගේ ඉන්ස්ට්‍රක්ෂන් එකක් දෙන්න පුළුවන්. එවැනි වචන පාවිච්චි කරන්න එපා මේ තැනදී කියන එක. Avoid, වළකින්න. Support your answers with examples. ඔබේ පිළිතුරු වලට examples, උදාහරණ ලියන්න කියන එක. Now you have written instructions for different occasions. දැන් දුවල පුතාලා එක එක අවස්ථාවලට ගැලපෙන instructions මේ වෙනකොට ලියලා හුඟක් ප්‍රැක්ටිස් කරලා තියෙනවා. තවත් ඕනෑම අවස්ථාවකදී instruction එකක් ලියන්න උනොත් මේ වගේ දේවල් මතක තියාගෙන ඒ අවස්ථාවට ගැලපෙන ආකාරයට ඒවා ලියන්න පුළුවන්. Now you have to write a letter. Do you remember the 2 letters we did in the Pupil's book? There was a letter of complaint and what else was there? Write the letter Mr. Piris would send the municipal council thanking for their positive response and the quick action to solve the problem. Now you remember the second letter too. First, it was a letter of complaint about the improper disposal of garbage. ඒ කියන්නේ තැන තැන අපරීක්ෂාකාරී ලෙස කුණු දැමීම සම්බන්ධයෙන් පැමිණිල්ලක් එක්ක ලියුමක් තිබුණා. ඒ වගේම municipal council එකේ mayor ඒකට දුන්න පිළිතුර. The reply letter, we did that too. About the solutions. Then what do you have to write here? When the solutions were given, you can't just wait without thanking them. ඒක තමයි මෙතන මේ කියන්නේ positive response. ඒගොල්ලන් බොහොම අපිට හොඳින් අපේ ප්‍රශ්නයට උත්තර දීලා ඒවට විසඳුම් දෙනවා කියලා ඒ දුන්න පිළිතුරටත් ඒ වගේම quick action නිකම්ම ලියුමකින් පිළිතුරු දීලා නැවතුනේ නෑ. ඉතා ඉක්මනින්ම පියවර ගත්තා ඒ දේවල් කරන්න. අන්න ඒ දෙකටම අපි ස්තුති කරලා ලියුමක් ලියන්න ඕනේ. Solve the problem. ප්‍රශ්නය විසඳපු එක ගැන. What do you have to include here? Include his suggestions and state his willingness to lend the hand to create a litter-free environment. දැන් අපි නිකම්ම ස්තුති කළා විතරක් මදි. තවත් කිහිපයක් දේවල් තියෙනවා කරන්න. Suggestions. තමුන් තවත් මොනවද යෝජනා කරන්නේ? මොනවටද litter-free environment එකක් හදන්න. Suggestions and willingness. තමුන්ගේ කැමැත්තක් ප්‍රකාශ කරනවා මේ තැන තැන කුණු නොදමන බොහොම පිරිසිදු පිළිවෙලක් ඇති වටපිටාවක් හදන්න තමුන් උදව් කරන්න කැමතියි කියන එක. Write the letter in your exercise book. Now you have to have your exercise book and also you have to remember the format of a formal letter. Let's see whether you remember it. This is an example. Can you see it starts with the sender's name and address, the date, and then the designation of the recipient, address, and then the salutation, subject, and the body. ඒ කියන්නේ යවන්නාගේ ලිපිනය, නමයි ලිපිනයයි දිනයයි, ඒ වගේම ලැබෙන කෙනාගේ තනතුර, designation, the mayor, ඒ වගේම ඒ ආයතනය, ඒකම salutation කියන්නේ මොකක්ද? අපි ආමන්ත්‍රණය කරලා ලියන දේ ඒත් එක්කම මාතෘකාව. Appreciation of prompt action. ඒ කියන්නේ අපි මේ අගය කරනවා ඉතා ඉක්මනින් ක්‍රියාත්මක වීම ගැන කියන එක. ඒක තමයි මේ ලියුමේ වැදගත්ම කොටස. Now let's start reading the letter. I wish to thank you for the positive response you sent with regards to our request. මේ ඉල්ලීමට
ඔබ එවපු ඒ පිළිතුරට අපි මේ වෙලාවේ ස්තුතිවන්ත වෙනවා. I would also like to express my gratitude for the prompt action taken by the municipal council to stop the improper disposal of garbage. දැන් ඒක දිගට තිබුණට පොඩ්ඩක් බලන්න එක තැනකින් වෙන් කරලා බැලුවහම අමාරු නෑ. මොකද්ද මේ කියන්නේ? එක සැරයක් තෑන්ක් කරපු නිසා ඊළඟ තැනදී අපි I would also කියලා දානවා නැත්තම් එකම වගේ දෙකක් එක ළඟ ලියනකොට ඒකේ තේරුම මදි වෙන නිසා I would also like to express my gratitude. මම කොයි තරම් කෘතගුණයක් දැනෙනවද මට ඔබ ගැන, ඔබ ආයතනය ගැන මේ ආකාරයෙන් ක්‍රියා කිරීම සම්බන්ධයෙන්. For the prompt action ඉක්මන් පියවර ගත්ත එක ගැන taken by the municipal council to stop. අපි මේ ප්‍රශ්නය කලින් කතා කරා. ඉතාමත් අපරීක්ෂාකාරී ලෙස වැරදි ලෙස කුණු බැහැර කිරීම තමයි මේ improper disposal of garbage කියලා කියන්නේ. Then what does he say? We see how people have started following signboards and using garbage bins. අපි දකිනවා කොහොමද දැන් මිනිස්සු මේ බෝඩ් බලලා එතකොට garbage bin වලට කුණු දාලා ඒ වගේම වෙනසක් අපි දකින්න පටන් අරගෙන තියෙනවා කියලා කියනවා. We appreciate the follow-up mechanism too. ඒ කියන්නේ මොකක්ද? follow-up mechanism එකක් කියන්නේ අපි යම් පියවරක් ගත්තට පස්සේ ඒක නිවැරදිව වෙනවද කියලා පස්සේ පරීක්ෂා කරලා පසු විපරම් කරලා බලන එක. ඉතින් ඒ ගැනත් මේ ලියුමේ ස්තුතිය පළ කරනවා. I hope that residents too could help in checking the progress. එතකොට මේක තවත් හොඳ හුඟක් පිරිසිදු ලස්සන පරිසරයක් වෙන්න නම් මොකද්ද කෙරෙන්න ඕනේ? මේ රෙසිඩන්ස්ලා මේ පළාතේ ජීවත් වෙන අයත් මේක හොඳින් කෙරෙනවද කියලා පරීක්ෂා කරලා බලන්න උදව් වෙයි කියලා. මම බලාපොරොත්තු වෙනවා කියලා. I would also like to suggest that the garbage collection truck comes more often to our area. මම තව යෝජනාවකුත් කරන්න කැමති මේ කුණු එකතු කරන garbage collection truck එක තවත් වැඩි වාර ගණනක් මේ පළාතට එයි කියලා. I will inform if any more health hazards occur in this area. මොකක්ද ඒකේ තේරුම? මම දැනුවත් කරන්නම් ඔබව what if any more health hazards occur in this area. මේ ප්‍රදේශයේ තවත් සෞඛ්‍ය සම්බන්ධයෙන් තර්ජනයක් ඇති වෙන විදිහේ දේවල් වෙනවා නම් මම ඔබට දැනුම් දීමක් කරන්නම් කියලා කියනවා. Thank you, yours faithfully කියලා නම sign කරනවා signature එක මෙතන අනිවාර්යෙන් මේ විදිහට thank you, yours faithfully කියලා දාන්නත් ඕනේ. Now we have another activity. Can you remember the notice we did in the Pupil's book? Study the underlined phrases in the notice given in the textbook and write a similar notice to inform the students of your school about a tree planting campaign. Then ගස් සිටුවීමේ යම්කිසි වැඩපිළිවෙලක් ව්‍යාපෘතියක් ගැන අපි වෙනත් කෙනෙකුට නෝටිස් එකකින් දන්වන විදිහ තමයි දැන් හිතට කල්පනාවට ගන්න ඕනේ කොහොමද කරන්න කියලා. ඊට ඉස්සෙල්ලා පුංචි මතක් කිරීමක් අපිට මෙතන තියෙනවා අපේ ටෙක්ස්ට් බුක් එකේ තිබුණ නෝටිස් එක ශ්‍රමදාන කැම්පේන් එකක් ගැන. Notice. A tree planting campaign will be held on 25th September කියලා දිනේ දාලා from 8 am to 12:30 pm. වෙලාවත් දැම්ම. duration එක. කොයි අවස්ථාවේ සිට කොයි අනිත් වෙලාව දක්වාද කියන එක. To support the new tree planting project carried out in our district. මේක අපි සහයෝගයක් හැටියට කරන්නේ අපේ දිස්ත්‍රික්කයේ තියෙන මේ අලුතෙන් පැල වගා කිරීමේ ව්‍යාපෘතියට සහයෝගයක් හැටියට. This campaign is organized by the Environmental Society of our school. කවුද මේක සංවිධානය කරන්නේ? පරිසර සංගමය. අපේ ඉස්කෝලේ Environmental Society එක. Refreshments will be provided. ඒ කියන්නේ අපි කෙටි කෑම සංග්‍රහයකුත් තියෙනවා
All those who love the environment are requested to participate. කාටද සහභාගී වෙන්න ආරාධනා කරන්නේ? පරිසරයට ආදරේ අයට. All those who love the environment are requested to participate. කියලා කවුද මේ නෝටිස් එක දාන්නේ කියන එකත් සඳහන් කරන්න ඕනේ. ඒ වගේම දිනයත් සඳහන් කරන්න ඕනේ. අපි ඉස්සෙල්ලා ටෙක්ස්ට් බුක් එකේ දීලා තියෙන නෝටිස් එකේ විදිහටම තමයි මේකත් ලියුවේ. Activity 9. Add the correct punctuation to the following utterances and rewrite them correctly. Read aloud. So you have to add punctuation marks to the following utterances. Do you remember we discussed punctuation marks and the exclamation mark in particular? අපි සාමාන්‍යයෙන් නිතර පාවිච්චි කරන ඔක්කොම punctuation marks ටිකත් මතක් කරගමු. Full stop, comma, question mark, colon, semicolon ඒවත් එක්කම exclamation mark එකත් අපි විශේෂයෙන් ඉගෙන ගත්ත pupils book එකේදී. අපි මේකට ඉස්සෙල්ලා චුට්ටක් ඒ ටික ලියලා බලමු. This is a full stop and this is a full stop and this is a question mark, this is a comma and this is a colon and this is a semicolon. And we particularly learned the exclamation mark in the pupils book. Good afternoon. It's a greeting. So you put the exclamation mark here and my deepest sympathies. යම් කිසි අවස්ථාවකදී අපි කනගාටුව ප්‍රකාශ කරනවා නම් අපි මේක පාවිච්චි කරනවා. එතනත් අපිට exclamation mark එකක් දාන්න පුළුවන්. Splash, splash, splash. Splash, splash, splash. ඒ කියන්නේ ඒ වතුර ශබ්ද නගමින් විසිරී යන එකට තමයි මේ ස්ප්ලෑෂ් කියන්නේ. හුඟක් වෙලාවට ඒක අපිට මේ වගේ කතාවක් කියන අවස්ථාවකදී වගේ තමයි පාවිච්චි වෙන්න ඉඩ තියෙන්නේ. ඒ නිසා අපිට exclamation marks දාන්න පුළුවන්. Water splashed on to the floor. එතන full stop එකක් දාලා සාමාන්‍ය වාක්‍යයක් විදියට ඉවර කරන්න පුළුවන්. Hello, is anybody there? අපිට දාන්න පුළුවන් මෙතන inverted commas මේක කතා කරන දෙයක් නිසා කවුරු හරි. Hello, comma, is anybody there? Question mark and close inverted commas because it's an utterance. කෙනෙක් ප්‍රකාශ කරන දෙයක් නිසා අපි inverted commas දැම්මා. Wow, what a lovely garden. Wow. ඒ කියන්නේ පුදුමය ප්‍රකාශ කරනවා. ඉතාමත්ම ලස්සන වත්තක්, ගෙවත්තක්. What a lovely garden. මෙතන අපි exclamation mark එකක් දැම්මා. මෙතනටත් ගැලපෙන්නේ exclamation mark එකක්ම තමයි. අපි ඉතාමත්ම ආසාවෙන් පුදුමයට පත් වෙලා මේ ගෙවත්තේ අලංකාරය දැකලා. Help, he shouted. I can't swim. දැන් මෙතන මෙන්න මේ දෙකට විතරක් inverted commas දානවා. help කියලා exclamation mark එකක් දාන්න ඕනේ. කවුරු හරි බොහොම හයියෙන් කෑ ගහනවා උදව් ඉල්ලලා. He shouted, I can't swim. දැන් මෙතන අපිට he shouted කියන එකට inverted commas එන්නේ නැහැ. ආයිමත් මෙතන inverted commas එනවා I can't swim කියන එකට. ඒ වගේම cannot කියන එකේ contracted form, short form එකට apostrophe එකකුත් එනවා. ඒ වගේම full stop එකකුත් එනවා. I can't swim. Hooray! We won the match. බොහොම සතුටින් කෑ ගහලා සතුට ප්‍රකාශ කරනවා අපි මැච් එක දෙනවා කියලා. එතකොට අනිවාර්යෙන්ම එන්නේ මෙතනට exclamation mark. Activity 10. The following symbols are used to give instructions. Write what they say. දැන් අපි මේවා ඊටම බහුල වශයෙන් දැකලා තියෙන symbols. ඒ හැම එකකම ඊට වැදගත් තේරුමක් තියෙනවා. මේවා ෆලෝ කරේ නැත්නම්
අනතුරු වෙන්න පුළුවන්. ඒ වගේම පරිසරය අපිරිසිදු වෙන්න පුළුවන්. තවත් නොයෙක් කරදර වෙන්න පුළුවන්. You have to follow these instructions very well. And you also have to know what they mean. අපි මේ instructions මොනවද කියලා බලමු මේ symbol වලින් කියවෙන්න. red තියෙනකොට අපි දන්නවා ඒකෙන් අදහස් වෙන්නේ do not go straight ahead or turn left කියන එකක් තියෙනවා. කෙලින්ම ඉදිරියට යන්නත් එපා, වමට හරවන්නත් එපා කියන එකත් මේකේ අදහස. විශේෂයෙන්ම අපි තියෙන්නේ do not go straight ahead. red තියෙනකොට. මෙතන B වලට එනවා do not litter. කුණු තැන් වල දමන්න එපා. බින් එකකට විතරක් දාන්න කියන එක. මෙතන use the correct bin. එහෙම තියෙන්නේ මොකද අපි එක අපද්‍රව්‍ය වර්ගවලට වෙනස් බින් පාවිච්චි කරන්න කියලා තියෙනවා. බෝතල් වෙනම, කාඩ්බෝඩ් වෙනම. අපි යන්න එහෙම අවස්ථාවකදී use the correct bins කියලා කියන්න පුළුවන්. parking. මෙතන අපි දන්නවා park your vehicle here. වාහනේ මෙතන නවත්වන්න පුළුවන්. මෙතන තියෙන්නේ do not use. Do not use your phone කියන අදහස ඔබේ දුරකථන පාවිච්චි කරන්න එපා කියන එක. මෙතන තියෙන්නේ පදික මාරුවක් තියෙනවා pedestrian crossing. ahead. ඉදිරියෙන් පදික මාරුවක් තියෙනවා කියන එක. මේ වගේම තවත් දුවල පුතාලා නිතරම දකින සයින්ස් ටිකක් තමයි මේ තියෙන්නේ. මොනවද මේකෙන් තේරුම් යන්නේ කියලා මතක් කරලා බලමු. මේක දැක්ක ගමන් අපි දන්නවා no horn කියන එක මෙතන නලාව ශබ්ද කරන්න සුදුසු නැති නිසා. මෙතන අපිට මේ ළමයි දෙන්නෙක් පාර පනින පින්තූරයක් තියෙන නිසා අපි දන්නවා ඒ කියන්නේ එතන ඉස්කෝලයක්. There is a school nearby. And here you can see that people are working in this sign. එතකොට මේකෙන් අදහස් වෙන්නේ road work ahead. ඉදිරියේදී පාරේ අලුත් වැඩියක් කටයුතු සිදු වෙනවා කියන එක. මේක හුඟක් වෙලාවට අපි දකින දෙයක් කෝච්චි පාරවල් සම්බන්ධයෙන් තියෙන ස්ථානවල. හැබැයි මේ දෙකේ වෙනසක් තියෙනවා. මෙතන රේල් ගේට් එකක් තියෙනවා ආරක්ෂාවට. මෙතන රේල් ගේට්ටුවක් නැහැ. එතකොට අපි බලමු දැන් ඒ ටික ලියලා කොහොමද ලියන්නේ කියලා. unprotected level crossing ahead. මෙතන ඉන්නේ level crossing with gate. ahead කියලා පළවෙනි තැන අනාරක්ෂිත දුර්මිය මාර්ගයක්. මෙතන ගේට්ටුවක් සහිතව. මෙතන පැහැදිලිවම අපි දන්නවා no horn sign එක මේක. එතකොට මෙතන children crossing ahead.
මෙතන road works ahead. Now we have come to the end of all activities in this unit. දුවල පුතාලා මේ activities වලින් විශේෂයෙන්ම ඉගෙන ගත්ත දේවල් ටික හොඳට මතක තියාගන්න ඕනේ. We wrote a formal letter and we revised the format of a formal letter. And then we also revised instructions. How to give instructions in different situations. එක් අවස්ථාවට ගැලපෙන විදිහට අපි imperatives පාවිච්චි කරලා හුඟක් දුරට instructions දෙන්නේ කොහොමද? We also revised punctuation marks. How to use punctuation marks appropriately. I hope you revised all these activities with me.